welcome back to my YouTube channel. ඉතින් කොහොමද ඔයාලට ඔයගොල්ලෝ හැමෝම හොඳින් ඇති කියලා මම විශ්වාස කරනවා. අද මම මොනම ලස්සනට ඇඳලා කරලා ඉන්න කැමති ගෑනු ළමයින්ට. ඒ වගේම තමයි අමතක කරන්න එපා පිරිමි ළමයින්ටත් මේ මම ඕඩර් කරන හැම තැනකම පිරිමි ළමයින්ටත් ඩ්‍රෙස් තියෙනවා. ඉතින් මම පිරිමි ළමයින්ට ඩ්‍රෙස් ඕඩර් කරලා ඔයගොල්ලන්ට පෙන්නන්න විදිහක් නැහැ නේද? මම ඒකත් පුළුවන් වුණොත් ඉස්සරහට කරන්නම්. මොකද මගේ අරයාට ඕඩර්ස් වගේක් දාන්න මං හිතන් ඉන්නවා. එතකොට එයාට දාද්දී මං ඒකෙත් මම අන්බොක්සින් එකක් ගේන්නම්. හිතාගෙන ඉන්නවා. මම අරගෙන එන්නම් ඒකත්. ඉතින් මේ දෙකම හොඳයි. මට තියෙන පැකේජ් එකේ අර පොඩි නිකන් අර කියන්නේ වයිට් කලර් වදින් අපි පොඩ්ඩක් හිතන්න ඕනේ මොනවා ඩැමේජ් එකක් වේද කියලා. ඉතින් ඒක අර මෙන්න මේ බෑග් එකෙන් විතරයි ඒගොල්ලෝ කවර් කරලා තියෙන්නේ. ඉතින් ඒ හින්දා මට මම එහෙම කිව්වේ. ප්‍රශ්නයක් නැහැ. උනට ඒගොල්ලෝ බඩු ගොඩක් ක්වොලිටි. ඇත්තම කතාව. මේ ක්ලොත්ස් දෙකම ලස්සනයි. මම ඔයාලට ෆිට ඔන් එක දාන්නම් ෆොටෝස් විදිහට. ඔන්න ඉතින් මේ පාර්සල් එක ඇවිල්ලා තියෙන්නේ. මේක Instagram page එකකින් මම ඕඩර් කරේ. මේක the j kont කියලා. the j kont. මේකෙන් මම ඕඩර් කරේ ජීන්ස් එකක්. ජීන්ස් එකක් කියන්නේ මේක සාමාන්‍යයෙන් මාම්ස් ජීන් එකක් තමයි මම ඕඩර් කරේ. මේක නම් මම ෆිට ඔන් කරලා බැලුවේ නෑ. ඒගොල්ලෝගේ මම දාපු ෆස්ට් ඕඩර් එක මේකට මට උනේ රුපියල් 3000 ගාණක් කුඩි එකත් එක්ක. ඒක මම දන්නේ නැහැ. මම මේක ෆිට ඔන් කරලා මම වල ෆොටෝස් දාන්නම්. මම හිතනවා මේක මාරු ඇති කියලා.
සුපර් ඇති. ඉතින් ආයේ කහන්න දෙයක් මම දැකලා තියෙනවා ගොඩක් ෆේමස් අය මේකෙන් බයි කරනවා. මේකත් හොඳ ක්වොලිටි එකක තියෙනවා මේ මැටීරියල් එක. හොඳ ක්වොලිටි එකක තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේක ඕඩර් කරන්න. මේක උනේ රුපියල් 3000ක් උනේ 2999යි. කුරිය එකත් එක්ක 3450යි මට උනේ. හොඳ ක්වොලිටි එකක් තියෙනවනේ ඇත්තමයි. ඒ මැටීරියල් එක මාරම ක්වොලිටි. කිසිම ඩැමේජ් එකක් නැහැ. ඉතින් මාරම ක්වොලිටි. එයාලා අනිත් එක එන කස්ටමර් කෙයාර. ඒ කියන්නේ ඒගොල්ලෝ හොඳට කතා බහ කරලා මැසේජස් එහෙම එවද්දි කියන්නේ මාර ආසයි. ෂොප් එකකින් බයි කරන්න ආසයි. මට දැන් තව ඕඩර් එකක් එනවා කියලා කෝල් එකක් ආවා කුරිය එකෙන්. මට ඒක වැරදිලා මම ෂොප් එකෙන් පිකප් ගන්න කොලම්බස් කළ චුටකින් ඇවිල්ලා මං හිතන්නේ මං ගිහින් අරගෙන යන්න ටක් ගාලා. හරි ඉතින් ඔන්න ඒ ඕඩර් එකක් ආවා. ඔයාලා මේක දැක්කම නම් දන්නවා මොකෙන්ද කියලා. ද concept එකෙන් තමයි මම මේක ඕඩර් කරේ. මට මේක මම වැරදිලි වෙලා මේක මම ෂොප් එකෙන් පිකප් එකක් දාලා තියෙනවා. මම ඔන්ලයින් තමයි මම කියන්නේ වෙබ්සයිට් එකෙන් තමයි මෙයාලගේ ඕඩර් එක දැම්මේ. මම පිකප් එකක් තමයි දාලා තියෙන්නේ. ඊට පස්සේ ඒගොල්ලන්ට මම කතා කරලා ඒක arrange කරගෙන delivery එකට දාගත්තා. ඉතින් අද ඔන්න ආවා යාලගේ මම ඕඩර් කරපු එක. මේකත් අපි unbox කරමු. වීඩියෝ එක පැත්තකින් තියමු. මොකද අපිට මේක unbox කරන්න තියෙනවා. දැන් ගොඩාක් අය පාවිච්චි කරනවා.
බලු පැටියත් උතන ඉන්නවා. බලු පැටිය කියන්නේ මට දැන් අවුරුදු 4ක්. ඉතින් ඇත්තටම මට ඇඳුම් ටික ගැන නම් කියන්න දෙයක් නෑ. ඇත්තෙම නැහැ. මාරම සතුටුයි මට. ඔක්කොම හරියට ඇවිල්ලා තියෙනවා මට ගොඩක් සතුටුයි. ඕගොල්ලෝ අනිවාර්යෙන් ලස්සනට ඉන්න කැමති. ඔයාලා හැමෝම විසිට් එකක් දාලා බලන්නේ පේජ් වලට. ඉතින් මම ආයෙත් කියන ප්‍රොමෝෂන් එකක් නෙවෙයි. මම මේ වීඩියෝස් ගේන්නේ ලස්සනට ඇඳලා කාලා බීලා ජොලියේ ඉන්න කැමති අයට. ඉතින් එහෙනම් මම අදට ගිහින් එන්නම් ළමයි. ඔයාලා හැමෝම මේ වීඩියෝ එක බලලා කැමති නම් ලයික් එකක් දාන්න. ඒ වගේම තමයි මේ වගේ ලස්සන වීඩියෝස් මම අරන් එනවා. ඩේලි මම වීඩියෝස් ගේන්න ඇත්තටම ප්ලෑන් කරගෙන ඉන්නවා. ඔයාලට එක vlogs ගේන්න. එහෙම පුළුවන් වෙන එක ඇත්තටම මට ගොඩක් සතුටුයි. මොකද මට දැන්ම ඔයාලගේ තියෙන ආදරය මට දැනෙනවා. ඉතින් ඔයාලා ගොඩක් මට ආදරේ. ඒ වගේම මගේ සබ්ස්ලා ටික, ඒ කියන්නේ මගේ ෆෑන්ස්ලා ටික ඉන්නවා. මාත් එක්ක හැම වෙලාවෙම වීඩියෝ එකක් දාපු ගමන් ඒවා බලනවා. ඉතින් කමෙන්ට් දානවා. ඉතින් මම හිතනවා ඩේලි vlogs ගේන්න. ඊළඟ වීඩියෝ එක ඔයාලට මොනවා හරි දෙයක් ඕන නම් ඒ කියන්නේ ඔයගොල්ලෝ කැමති දෙයක් ඔයගොල්ලෝ මගේ වීඩියෝස් බලලා මට ඒ කියන්නේ කැමතිනේ. ඉතින් ඒ කැමති හින්දා ඔයාලා මගෙන් ඉල්ලන වීඩියෝ එකක් කියන්නේ ඔයාලට ඕන නම් මොකක් හරි වීඩියෝ එකක් ඕගොල්ලෝ මට ගෙස්ට් කරලා ඉවර කමෙන්ට් එකක් දාන්න. මම ඉතින් ඒකටත් වීඩියෝ එකක් අනිවාර්යයෙන්ම අරන් එන්නම්. ඒ වගේම තමයි අමතක නොකර මාව subscribe කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න, bell icon එක click කරන්න. මොකද මම දාන වීඩියෝ එක අනිවාර්යයෙන්ම notification එකක් විදිහට එන්න. එතකොට නිකම් බෝල් වල වද වෙන්න ඕනේ නැහැ. notification එකක් විදිහට ආපු ගමන්ම ඔයාලට පුළුවන් මගේ වීඩියෝස් බලන්න. මම හිතනවා ඔයාලා මේ වීඩියෝ එක enjoy කරන්න ඇති කියලා. මගේ මොන හරි අඩුපාඩුකමක් තියෙනවා නම් ඇත්තටම sorry. එහෙනම් මම අදට ගිහින් එන්න ළමයි. ඔයගොල්ලෝ හැමෝම හොඳට කාලා බිල සතුටින් ඉන්න ඕනේ. පරිස්සමෙන් ඉන්න ඕනේ. එහෙනම් මම ගිහින් එන්නම්. bye bye.